අනුස්සති බුදුරජාණන් වහන්සේ හා අනුගත වීම පූජ්‍ය ගලගුඩ අත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේ
समावन से සැපත සැනසුම සඳහා තම ජීවිතයම පූජා කළ බව සත්‍යයි එම සත්‍ය ගුණයට මා අනේක හිරිහැර විඳි බව සත්‍යයි මාගේ සිතද ඒ මගට යොමු වේවා සෙනග රැකගත් බව සත්‍යයි මාගේ ජීවිතයද ඒ මගට යොමු වේවා මාගේ සිරස මහාකාරුණිකයන් වහන්සේට සුවයනක් වේවා මාගේ හදවත බුදු කුටියක් නැති කතරට මහවැස්සක් වේවා අන්ධකාරයට ආලෝකයක් වේවා රුවලක් නැති ශාන්තිනායකයන් වහන්ස මාගේ ජීවිතය බුද්ධ පූජාවක් ලෙසින් සේයින් මානය
බුදුරජාණන් වහන්සේ සමගයි මගේ ජීවිතය මා තැහැරලයි සිටින්නේ මම දැන් ඉතාම සැහැල්ලුවෙන් ඉතාම සන්සුන් මගේ මුළු හදවතම බුදුරජාණන් වහන්සේ සමග අනුගත වෙලයි සිටින්නේ දැන් මට සියලු දෙනාගේ දුක් වේදනා ඇහෙනවා කුසගින්නෙන් දුක් විඳින මගේ රටේ මිනිසුන්ගේ දුක් සුසුම් මට දැනෙනවා ණයබරින් අසහනයට පත් වෙච්ච හැම දෙනාගේම අසහනය මගේ හදවතට දැනෙනවා දූ දරුවන් මව්පියන් අතර ඇති දුක් වේදනා මට දැනෙනවා අනුන්ගේ බඩගින්න දුක් සුසුම් මගේම දුක් වේදනාසේ මට දැනෙනවා පෞල් බිඳුන මිනිසුන්ගේ අවුල් වියවුල් මට දැනෙනවා සුරාවට මතට වහල් වූ මංමුලා වූ මිනිසුන්ගේ හිස්කම මට ඉතා හොඳින් දැනෙනවා කලකිරීම අසහනය තනිකම මේ හැම දුකක්ම මගේ මනසටත් විවෘතයි පාරමිතා පිරූ සියලු බෝසතාණන් වහන්සේලා මිනිසුන්ට සතුට සහනය ගෙන දිය හැකි
මං සෙව්වා බුද්ධිය ශ්‍රමය කැප කළා මා සමග ජීවත් වන මගේ ජනතාවගේ දුක් නිවන මගක් බුද්ධියෙන් සෙව්වා තමන්ගේ ජීවිතය අනුන්ගේ යහපත උදෙසා පූජා කළා ඒ සියලු බුදුවරයන් වහන්සේලා අනන්ත සසර පිරූ සියලු පාරමිතාවන් මගේ සිහියට එත්වා ධනය බලය පරම සතුටයයි සිතනා මිනිසුන් ඒ මතම අසහනයට පත් වී සැටි මට පේනවා ඒ හැමත සත්‍ය පෙන්වා දීම මගේ යුතුකමක් බුදුරජාණන් වහන්සේගේ සියලු ගුණ දැන් මගේ මනසට ගලා එනවා උන්වහන්සේගේ වචනේහි පැවති සංවරකම ගැඹුරු බව කාරුණික බව මට හොඳින් දැනෙනවා උන්වහන්සේගේ සිත නිසල වූ ගැඹුරු විලක්සේ පවිත්‍රයි හරිම සංසුන් අයාලේ සිත ගමන් කරන්නේ නෑ තමාටම තමාගේ සිත පාලනය වෙලා හැම මොහොතකම සිත සතුටින් කරුණාවෙන් පිරිලා කිසි තැනක අසහනයක් නෑ තරහ ක්‍රෝධ සිතුවිලි කිසි විටක උපදින්නේ නෑ මේ මොහොතේ මගේ සිතුවිලි පවිත්‍රයි සංසුන් ඉතාම සංසුන් දැන් මට පායන හිරුවෙලෙහි සුන්දරත්වය පේනවා ගස්වැල්වල සුන්දරත්වය මට දැනෙනවා පිනිබිඳු වලින් දිලිසෙන උදෑසන කෙතරම් ලස්සනද ඒ සුන්දරත්වය සමග මා එකතු වෙනවා හිරු එළිය තුරුලිය මතට වැටෙන විට කොතරම් ප්‍රසන්නද මගේ ඇස ගැටෙන ඒ සුඳුරු දෙයින් මා සතුටටපත් වෙනවා වතුර නාන විට ඒ සිසිලස කොතරම් සතුටුද පිපෙන මල්වල අසිරිය මට දැන් පේනවා මට දැන් දැනෙනවා දැන් ඔබ ගැඹුරින් හුස්ම අරගෙන හුස්ම පිට කරන්න දැන් ඇතුළු වන පිට වන ඔබගේම හුස්මෙහි රිද්මයට සිත යොමු කරන්න ස්වභාවිකව සිදුවන හුස්මෙහි රිද්මයට සිත යොමු කරන්න කුසෙහි පිම්බීම හැකිලීම පපුවෙහි උස් පහත් වීම නාසය අග හුස්ම හැපෙන ආකාරය ස්වභාවිකව සිදුවන මේ ක්‍රියාවන් දෙස බලන්න ඇතුළු වන විට පිට වන විට දැන් ඔබ සිටින්නේ හුස්ම සමග සිත පිහිටුවමින් කය හැකි තරම් සැහැල්ලු කරගෙන හුස්මෙහි රිද්මයටම සිත යොමු කරන්න දැන් ඔබ ඉතාම සැහැල්ලුවෙන් ඔබ මෙතෙක් නොඇසු කයෙහි රිද්මය සමගයි ඔබ ඉන්නේ දැන් කය ඉතාම සැහැල්ලුයි කය ඉතාමත් සංසුන් ඇතුළු වන පිට වන හුස්ම දෙසටම සිත යොමු කරන්න කය දැන් ඉතාම සැහැල්ලුයි දැන් මගේ මුළු කයම හුස්ම සමග සංවේදී දැන් මගේම හුස්මෙහි රිද්මයට සිත සමාධිගත වෙලා හුස්ම
ආස්ම සමග ඇති බැඳීම මට දැන් හොඳින් දැනෙනවා මේ හුස්ම මට ලැබෙන්නේ පිටින් සුභා දහමෙන් හමායන සුලඟ ගස්වැල් සමග බැඳිලායි තියෙන්නේ දැන් මට දැනෙනවා සුභා දහමත් සමග මමත් එකට බැඳිච්ච බව වෙන් කරන්න බැරි බව ජලය වාතය රසණය මේ සියල්ලම සුභා දහමයි මගේ යයි මට අල්ලා ගන්නට කිසිවක් නැහැ මමත් සුභා දහමත් එකක් මගේ සිත දැන් ඊටාම සැහැල්ලුයි දැන් මා තුල පවත්නා වේගය සහ මුලින්ම සංසිඳිලා දැන් මගේ සිතට ඊටාම සැහැල්ලුවක් දැනෙනවා මගේ ශරීරය තුල අල්ලා ගන්නට යයි කියලා මගේ යයි කියලා කියන්නට කිසිවක් නැහැ දැන් මගේ සිත කරුණාවෙන් පිරෙනවා අනුන්ගේ දුක් වේදනා මට සංවේදී දැන් මගේ එකම අදිෂ්ඨානය ලෝකයට සේවය කරන්න මගේ දෑත් පා සිත කය වචනය මේ සියල්ලම පොදු යහපතට යොදනවා ඒ උතුම් කල්පනාවෙන් මගේ සිත පිරී යනවා මගේ සිතවිලි දැන් හරිම මෘදුයි සැහැල්ලුයි ගලන ගඟක් වගේ මල් පෙත්තක් වගේ ඉතාම සෞම්‍යයි මාහට සංගවා තබන්නට කිසිවක් නැහැ මා සිතන දේ කියනවා කියන දේ කරනවා මා කිසිවකට බියවන්නේ නැහැ මරණේ ඉදිරියේ සැලීමක් නැහැ මක් නිසාද මම යන මායාවෙන් මම මිදෙමින් සිටින නිසා මා දැන් ඉතාම ඍජුයි බුදුරජාණන් වහන්සේ ඍජු භාවයෙන් යුක්තයි නිර්භයයි ඒ ආධ්‍යාත්මික ශක්තිය මට දැන් දැනෙනවා මට දැන් ඕනෑම දෙයක් අතහරින්න පුළුවන් මගේ ජීවිතය දැන් ඉතාම සරලයි මගේ අඩුපාඩුකම් මට පේනවා කයෙහි නොසන්සුන් නලියන වේගය මට දැනෙනවා ඇඟ ඇතුලෙන් එන වේගය මට හොඳින් දැනෙනවා මට ඒ වාට යටත් නොවි පාලනය කරන්න පුළුවන් මගේ සිතට නැගෙන සිතුවිලි මට පේනවා ඇයි මේ තරහ එන්නේ දැන් මට හේතු වෙන දේත් පේනවා නිසල ජලයක පතුල පේනවා වගේ මගේ සංසුන් මනසට මගේ සිත මට පේනවා ක්‍රෝධය දැඩි බව කාම ආවේග මේ සියල්ල එන විටම මට දැනෙනවා ඒ නිසාම ඒ වාට යටත් නොවි පාලනය කරගන්න පුළුවන් දැන් මා මේ ජීවිතය තුල මෙහෙවන හැටි පේනවා මා තුල නිදන්ගත සියලු සිතවිලි මට පේනවා හීනමානයක් එන විට මාය දන්නවා උඩඟු සිතවිල්ලක් එන විට මාය දන්නවා මා මට යටත් නැහැ මගේ සිත දැන් නිදහස් මට ඕනෑම දුකක් දරා ගන්න පුළුවන් ඕනෑම දෙයක් අතහරින්න පුළුවන් ඕනෑම පරිත්‍යාගයක් කරන්නත් පුළුවන් මා තුල
ධර්මයේ ජීවමානයි. දැන් මා වැනිම ධර්මයේ දුටු පිරිස සමග මං එකතුයි. මා දැන් සමූහයකට අයිති. තෙරුවනම මා තුළ ජීවමානයි. මට දැන් ලෝකයෙන් ගැලවෙන්න බෑ. අන්ධ හිස් ලෝකය තුළම මා ජීවත් වෙන්න ඕන. ගැලවිලා යන්න අමුතු තැනක් නෑ. සොයාගෙන යන්න වෙහෙසෙන්න අමුතු දෙයක් නෑ. රාගය, ද්වේෂය, මෝහය මා තුළම එන ස්වාභාවික දේවල්. ඒ ගැන මම දැන් දැනුවත්. මට සිහිනුවන තියෙනවා. මා කිසිවකට වහල් වන්නේ නෑ. මා කිසිවකට වහල් වන්නේ නෑ. දැන් මේ ආධ්‍යාත්මික ශක්තියෙන් සිටි මේ මොහොතේ මගේ ජීවිත පාරමිතාව මා ජීවත් වන පරිසරයට එක් කරනවා. මේ රට මේ උතුම් ධර්මයේ ආභාසය ලැබූ තැනක්. අද ඒ උතුම් ධර්මය කාලයේ වැලිතලාවට යට වෙලා මා සමග ජීවත් වන ජනතාව වහල්කමට හසු වෙලා, බලයට ධනයට හසු වෙලා, සිහිනුවන නැති වෙලා මේ පුණ්‍ය භූමියේ ගස්වැල්, තුරුලිය, මහ පොළව මේ උතුම් ධර්මයේ ආභාසය ලබා තියෙනවා. අපේ සංසාරික ජීවිත තුළම ඇතැම් විට අපි මෙහිම මැරිලා ඉපදිලා තියෙනවා. මේ සමාජ මඩගොහරුවෙම මට පේනවා මගේ සිත නෙළුමක් වගේ විකසිත වෙන බව. මට පේනවා මගේ රටෙහි මිනිසුන් බලහත්කාරයට, අධර්මයට යට වෙන විට. අතීතයේ උතුම් මිනිසුන් බිහිවෙලා මේ සමාජයම සුවපත් කරපු හැටි. ඉතින් මමත් මගේ දේශයේ ජනතාවගේ යහපත උදෙසා මගේ ජීවිතයම පූජා කරනවා. ආත්මලාභයක්, කීර්ති ප්‍රශංසාවක් නොසලකා මගේ දේශයත්, ජනතාවගේ යහපතත් සඳහා මගේ ජීවිතය සහ මුලින්ම මා කැප කරනවා. මේ උතුම් ධර්මය ලෝකයට ගෙන යාම හැර මට වෙන පරමාර්ථයක් නෑ. Buddho me
සරණං වරං ගච්ඡාමි සරණං බුද්ධං නත්ති මයිහං බයං සදා නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං ධම්මං නත්ති මයිහං බයං සදා නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං සංඝං නත්ති මයිහං බයං සදා සුගත හිමිනාමය විලොව කුසුම් දාමය දුරුව බලකා